ආයිබෝවන් අද මම අරගෙන ආවේ අල වලින් හරිම රසට සොෆ්ට් එකට ගෙදරදී හදාගන්න පුළුවන් බනිස් එකක රෙසිපි එකක්. අරගෙන මගේ අලුත්ම YouTube channel එක Let's Cook with Narmada subscribe කරන්න අමතක කරන්න එපා. ඒ ගමන් එහා පැත්තේ තියෙන bell button එකත් press කරන්න. එතකොට මම අලුතින් හදන කැම රෙසිපි වල වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ කැම රෙසිපි වීඩියෝ වලට like කරන්නත්, comment කරන්නත්, ඔයාලගේ යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. මුලින්ම අපි බලමු මේ බන් එක හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික මොනවාද කියලා. මේ ද්‍රව්‍ය ටික මම අරගෙන තියෙන්නේ බනිස් එකක් හදාගන්න වගේම බනිස් එක ලස්සන කරගන්න ඕන කරන ටොපින් ක්‍රීම් එකකුත් හදාගන්න පුළුවන් වෙන විදිහට. දැන් අපි බලමු බන් එක හදාගන්නේ කොහොමද කියලා. ඒකට ඉස්සෙල්ලාම අල ටික අරගෙන හොඳට තම්බලා පොඩි කරලා තියාගන්න ඕනේ. මුලින්ම භාජනයක් අරගෙන ඒකට පිටි ග්‍රෑම් 350ක් දාගෙන කලින් පොඩි කරගත්ත අල ග්‍රෑම් 150යි, සීනි ග්‍රෑම් 30යි, බිත්තර 1යි, ඊස් තේ හැන්දයි, ලුණුයි එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්න. දැන් කිරිමිරිට රසුවක් පිටියකට ටික ටික දාගෙන හොඳට මිශ්‍ර කරගන්න. හොඳට මිශ්‍ර කරගත්තට පස්සේ බටර් ටිකත් එකතු කරගෙන පිටි මිශ්‍රණය හොඳට අනා ගන්න ඕනි. ඊළඟට මේ පිටි මිශ්‍රණය හොඳට නීට් කරගන්න අවශ්‍ය වෙනවා. ඒකට ලෑල්ලක් උඩට පිටි ටිකක් දාගෙන ලෑස්ති කරගන්න. මේක විනාඩි 12ක් විතර හොඳට නීට් කරගන්න අවශ්‍යයි. නීට් කරන ගමන්ම පිටි තේ හැන්දක ප්‍රමාණය ඉතුරු කරගෙන ඉතුරු පිටි ටික නීට් කරන මිශ්‍රණයට එකතු කරගෙන හොඳින් නීට් කරගන්න. මේකෙදි අපි පිටි හැන්දක් විතර ඉතුරු කරගත්තේ ඊළඟට ටොපින් ක්‍රීම් එක හදාගන්න පාවිච්චි කරන්න අවශ්‍ය වෙන නිසා. දැන් මේ පිටි මෝලිය අනාගෙන ඉවරයි. දැන් මේක වහලා පැයක් පිපෙන්න තියන්න. ඊළඟට අපි ටොපින් ක්‍රීම් එක හදාගන්න යන්නේ. ටොපින් ක්‍රීම් එක හදාගන්න මුලින්ම බිත්තර කහමදයක් අරගෙන ඒකට සීනි තේ හැඳි එකමාරක් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඒකට අපි කලින් ඉතුරු කරගත්ත පිටි තේ හැන්දත් එකතු කරගන්න. ඊට පස්සේ මේ මිශ්‍රණයට කිරි ටික ටික එකතු කරගන්න ඕනේ. ඒකටම වැනිලා තේ හැන්දක් එකතු කරගන්න. දැන් මේ මිශ්‍රණය ඔක් වෙනකන් ලිපේ තියලා රත් කරගන්න ඕනේ. මතක තියාගන්න මේ මිශ්‍රණය අඩු ගින්දරේ රත් කරගන්න. මිශ්‍රණය උකු වේගන එනකොටම ලිප ඕෆ් කරගෙන මිශ්‍රණය හොඳින් හැඳිගා ගන්න. ඊට පස්සේ නිවෙන්න තියන්න. පැයකට පස්සේ පිටි මෝලිය අරගෙන ලෑල්ලකට පිටි ටිකක් දාලා මේ විදිහට කොටස් 8කට බෙදා ගන්න.
ඊට පස්සේ කොටසින් කොටස අරගෙන බනිස් ගෙඩිය හැඩයට මේ විදියට හදාගෙන oven එකට දාන tray එකට දාගන්න. මේ හදාගත්ත පිටි බෝල ටික තව විනාඩි 30ක් වහලා පිපෙන්න තියාගන්න. දැන් මම ලෑස්ති වෙන්නේ ටොපින් ක්‍රීම් එක බනිස් එක උඩට දාගන්න. ඒ සඳහා පයිපින් බෑග් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ටොපින් ක්‍රීම් එක දැම්මම බනිස් එකේ රස වගේම බනිස් එකේ ලස්සනත් වැඩි වෙනවා. මේක අවශ්‍යම නැහැ ඔයාලට. ටොපින් ක්‍රීම් එක නොදා වුණත් මේ බනිස් එක හදාගන්න පුළුවන්. මෙතනදී ටොපින් ක්‍රීම් එක දාගන්න කලින් බිත්තර කහමදයකට කිරි ටිකක් දාලා හොඳින් මිශ්‍ර කරලා මේ විදියට බනිස් එක උඩින් ගා ගන්න ඕනි. බිත්තර ගාගත්තට පස්සේ ටොපින් ක්‍රීම් එක බනිස් එක උඩින් මේ විදියට හරි ඔයාලා කැමති ඩිසයින් එකකට බනිස් එක උඩින් දාගන්න. ඊළඟට අපි යන්නේ බනිස් එක බේක් කරගන්න. මේකෙදි oven එක සෙල්සියස් 200ට දාලා විනාඩි 10ක් oven එක කලින් රත් කරගන්න ඕනි. රත් කරගත්තට පස්සේ සෙල්සියස් අංශක 180ට oven එකේ උෂ්ණත්වය අඩු කරලා oven එකට බනිස් ටික දාලා විනාඩි 20ක් බේක් කරගන්න. බේක් වෙච්ච බනිස් ටික ඊළඟට එළියට අරගෙන බනිස් මතු පිට බටර් ටිකක් ගා ගන්න. බටර් ගාගත්ත බනිස් විනාඩි 10ක් විතර පිරිසුදු රෙද්දකින් වහලා තියාගන්න. විනාඩි 10කට පස්සේ මේ බනිස් එකේ රස ඔයාලට බලන්න පුළුවන්. ඔයාලත් මේ බනිස් එක ගෙදර හදලා රස කොහොමද කියලා බලන්න. පොඩි අය ඉන්නවා නම් ගොඩක් ආස වෙයි මේ රසම රස බනිස් එකට. මගේ channel එක තාමත් subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අලුත්ම කැමරා රෙසිපි එකකින් හමු වෙමු.